සතරේ සතරේ සතරේ. උඩ බලලා කියනවා යට බලලා කියනවා. උඩ බලලා කියනවා යට බලලා කියනවා. කනවද? උඹලට වෙන වැඩ නැද්ද බං ගෙවල් ඒකනේ බං උන්ට වෙන වැඩ නැද්ද මන්ද ගෙවල්? අඩේ මොකද වෙනව චින්ටු මාමා? අඩේ චින්ටු මාමා වෛශක බඩක් ඉන්නවා මට පේනවා. වැඩේ නම් හරි වගේ. ඒක කියන්නේ කොහොම? යන් චල් චල්. නෝනා නෝනෝ නෝනා මොකද නම් සාත්තරම්. නෝනා රාත්‍ර කාම. ඔයාලා කියන ශාස්ත්‍ර ඇත්තද? නෝනා නම්මட සාත්තර නල්ලම් නෝනා සත්තයි නෝනා සත්තයි. නෝනා අපි කියන සත්‍ය ඇත්ත වෙලා තියෙන නිසා මං නෝනාට කියන්නේ බොරු කියලා මොනා ගන්න නෝනා. සත්‍ය වෙනව නෝනා. ආමු ශාස්ත්‍රය. ආ මෙහෙනම් බං ශාස්ත්‍රයක් කියන්නකෝ. චේ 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 චේ. අපි එම අත බලලා කියන්නේ නෑ නෝනා. අපි උඩ බලලා කියනවා යට බලලා කියනවා. අපි ඒක ඇත්ත වැඩ කරන්නේ නෑ. නැද්ද මාමා? හරි හරි මාමා යට බලලා හරි උඩ බලලා හරි ශාස්ත්‍රයක් කියන්නකෝ මට. අම්බෝ නෝනාගේ යට ගැනද? යට ගැන කියන වචන නෑ නෝනා. යට රොම්බ නල්ල. නැද්ද මාමා? දරුකල් නම් බොහොමයි. හැබැයි නෝනා යට වදින වදින තැන වාසවන්තයි නෝනා. හැබැයි නෝනා ලේසියෙන් මරන්න බෑ. හ්ම් හ්ම් හ්ම්. නැද්ද මාමා? නෝනා කරන කරන දේ සාර්ථකයි නෝනා. ආ ඇත්තද ශාස්ත්‍ර මාමේ? බොහොම ස්තුතියි. මට වැඩ තියෙනවා. මම යනවා. ආහාහා. කොහෙද යන්න යනවා? මේවා නිකන් කියන ශාස්ත්‍ර නෙමෙයි. නැද්ද මාමා? මෙව්වා ජරාවට කරන සාස්තර. මොන ජරා ගැනද කියන්නේ? ඒ වලට මෙව්වා මෙව්වා මෙව්වා. මෙව්වා ඕනා. මෙව්වා මෙව්වා තොපි බොරුත් කියලා. පුළුවන් තරම් තොපේ ගාන කීයද? කැරි තට්ටයක්. ඒයි යන්න ඉතින් තට්ටා. අඩේ දීපිය අපේ ගාන දීපිය නාපුද පූර පුඩ කරක. මොකද්ද මොකද්ද තොපි කියන්නේ? මගේ ගාන සිංහලෙන් කියපියා. ශරේ ශරේ නෝනා අපේ ගාන රුපියල් 350. 350 දෙන්න. දෙන්න 350. ආ ඉඳා මේක තියාගන්න. නෝනා එන්න නෝනා නෝනාටත් ජයයි මටත් ජයයි. පුංචි වර. එන්නම් නෙමේ යන්නම් කියපියව්. පර 70. තොපි අපියම කාපියව්. වේද? ඔය ටයිම් එක පොඩ්ඩක් කියන්නකෝ. අපි ඕස්ට්‍රේලියාව කෝල් එකක් එනවා. Okay sir. ඔව් සර්, no problem. අපිට තව එක ගෙයක් තියෙනවා. ඒ ගෙදරට ගිහලා අපිට බලන්න පුළුවන් මේ ටයිම් ටේබල් එක තව වෙලා තියෙනවා. ඕකේ ඕකේ. Okay, shall we go? Go go go. My brothers, पढ़ी करता है. Thank you, thank you. Oh, come. ඒ මොකද මේ තැන? I don't know මේ ලෝකේ දෙයක්. Okay, okay. කිසිම problem එකක් no. Come. Who is the Prime Minister of Sri Lanka? What is no Johnson? Economist. Kilo. කවුද ඔයාලා? Hello, Pes. Yeah, you, you. Thank you. No problem. I am Hickey. I am Bintu. මම ගුල්පොත. එන්න ඇතුළට. හරි සර් ඔයාලා ඉඳ ගන්න. සර්ලා මොනවද බොන්නේ? තේද කෝපිද? Of course, Mr. Bulta මහත්තයා. මං බොන්නේ ගල් විතරයි. සමා වෙන්න ඕන මහත්තයා. අපි ගාව එව්වා නම් නෑ. No problem. Mr. Bulta. එතකොට ඔය මහත්තුරු කවුද? අපි තමා සාස්තර කියන බ්‍රදර්ස්ලා. Understand? Can you understand? යකෝ මං හිතන් හිටියේ කාර් එකේ බාර් එකේ ගෙනියන්න ආපු කියලා. අපිට හෙන ගහන්න එපා යකෝ. I am Sastra brothers. Yes, my friends. Yeah. No problem. See. Mr. Bulta. අපි සාස්ත්‍රය බලමුද? හරි මහත්තයා. මෙච්චර දුර ආපු එකේ අහමුකෝ බලන්න සාත්තරයක්. අයි my god. මේ අතින් ගත්ත ප්‍රයෝජන බොහොම. බට් මේ අතේ රේඛා නෑනේ. මේක මැකෙන්න මේ කරපු ජොබ් එක මොකද්ද? මොකද මහත්තයෝ? මම අත්තනගල්ලේ ලොන්ඩරි එක වැඩ කරනවා. ආ සින්දු බ්‍රදර්. ඒවල ෆැක්ටරි තියෙනවා නේ. ඇති නේ බ්‍රදර්. ඒකනේ මූ කියන්නේ. මැදුරු රේඛාව අනුව නම් රෙදි ගොඩක් ඔස් කරලා තියෙන පාටයි. හරිනේ. මං මේ දැනුත් රෙදි හෝද හෝද ඉඳලා ආවේ. බොරු වෙන්න බෑ. ඔයාගේ මැද ඇඟිල්ල පොඩ්ඩක් පෙන්නන්න මට. මේ තියෙන්නේ මහත්තයා. මේ මැද ඇඟිල්ල අනුව නම් යම්කිසි බලවේගයක් පෙන්නුම් කරනවා මට. මට කිලෝ 80 ගානක වැරදි දෙයක් තමයි ඔක පෙන්නුම් කරන්නේ. ඒක තමයි ගෙදර තියෙන නපුරුම බලවේගය. ඇත්තටම ඔය චින්ටු මාමා කියපු බඩ්ඩ කවුද? යකෝ උගේ වයිපර් වල නරකම නෑ චින්ටු මාමා. සම්පූර්ණ ඇත්ත මහත්තයෝ. මේ ගෙදර තියෙන නපුරු බලවේගය අපේ ගෑණි. මේ ගෑණිගේ බර තියෙනවා කිලෝ 85. මේ දැනුත් ගෑණිගේ ජංගි හෝද හෝද ඉඳලා මං ආවේ. මහත්තයාලා නම් යකෙක්. ඉක්මනට එනවා මිනිහෝ. ඇවිල්ලා ඉන්නොත් පලයන් ඉක්මනට. චින්ටු මාමා දැන් නම් තත්ත්වය භයානක වේගන එන්නේ. ගෙද්ද හෝම්. ඒවා අර මිනිහෝ ඉක්මනට. කවුද බෙදේ? අපි යන්නම් බෙදර එහෙනම්..